මෙම කොඩිත්තන් තරමක් පුළුල් කෘමීන් විශේෂයක් වන අතර බොහෝ භෝග වගාවන් වල යොස උරා බොමින් භෝග වගාවන් විනාශයට පත් කරයි. කොඩිත්තන් වර්ග කීපයකින් සහ වර්ණ කීපයකින්ද අපිට දැක ගන්න පුළුවන්. එම වර්ණ කොළ සහ කහ සහ තැඹිලි සහ කළුය. මෙම කොඩිත්තන් වඩා උෂ්ණ පළාත්වල සහ අඩු තෙතමනයන් ඇති ප්‍රදේශවල වැඩිපුරම අපිට දැක ගන්න පුළුවන්. වඩා සිසිල් සහ වඩා තෙතමනයන් ඇති සාක මෙම කොඩිත්තන්ගේ ප්‍රහාරයට ලක්වේ. පියාපත් ඇති සහ පියාපත් නැති වර්ග දෙකකින් අපිට කොඩිත්තන් දැක ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් කොඩිත්තන්ගේ ආයුෂ වන්නේ දින 80කි. මෙම කොඩිත්තන් පාලනය කළ හැක. කොඩිත්තන් පාලන ක්‍රම දෙකක් ඇත. එනම් කාබනික සහ රසායනික ක්‍රම වේ. රසායනික ක්‍රම ඔබේ ගෙවත්තට හානිකර බැවින් කොඩිත්තන් පාලනය සඳහා කාබනික ක්‍රම ඉතා සුදුසු වේ.